ඔබත් මමත් වෙනුවෙන් දීර්ඝ සසරේ මහා කල්ප අසංඛ්‍ය ගණන් අපගේ ශාස්තෘන් වහන්සේ දුක් විඳලා තියෙනවා. ඔබත් මමත් වෙනුවෙන් අමා නිවන මතු කරන්න අපගේ ශාස්තෘන් වහන්සේ ඇවිදලා තියෙනවා. ඔබත් මමත් මේ දීර්ඝ සසරේ අනාථ වෙලා ඉපදෙමින් මැරෙමින් යන මේ ඝෝර සංසාරේ අනමරාග්න දුක් විඳගෙන යනකොට භාග්‍යවතුන් වහන්සේ පින්වත්නි මනෝප්‍රනිධාන වශයෙන් මහා කල්ප අසංඛ්‍ය 9ක්, වාක්ප්‍රනිධාන වශයෙන් මහා කල්ප අසංඛ්‍ය 7ක්, එතනින් පස්සේ පාරමී ධර්මයන් පුරාගෙන මහා කල්ප අසංඛ්‍ය 4කුත් කල්ප ලක්ෂයක් ඔබත් මාත් වෙනුවෙන් සසර කොච්චර ඇවිද්දද? එච්චර එපා පින්වත්නි, අභිසම්බුද්ධත්වයේ පිණිස දුර්ගේශ්වරී වලට ගිහින් භාග්‍යවතුන් වහන්සේ කඳුපන්ති අතර ග්‍රීෂ්ම ඍතුවේ කොච්චර සක්මන් කළාද? මොනතරම් ග්‍රීෂ්මයේ අපගේ.